The unstoppable beast. Yeah, this is Wiz, Kelvis. තුරුම්පු අස්සේ තියන් හිටියට වැඩක් නෑ දැන් නැත්තම් කරන්න සෙල්ලමක් මං ඉල්ලමක් වුණත් ඉල්ලන්නේ එක පාරයි නැත්තම් දාන්නේ පිල්ලමක්. මම පාට කරේ මම තනියෙන් ඒකයි උනේ මං ලස්සන සිත්තමක්. දැන් වටින් ගොඩින් කට්ටිය කියන්නේ අද උඹ මර චරිතයක්. කොහොම චරිතයක් උනේ නිකන් නෙවෙයි මම ගැලුවා මගේම කට්ට. මම ඉගිලුනේ හින කර තනියෙම හයේ මගේ අත් අට්ට. මගේ පැත්තෙන් හිටිය එක යාළුවයි උගේ ගති ගුණ ඇත්ත. අද දෙපාරක් හිතන්නේ උඹ වෙනුවෙන් මං කනවා කිව්වා මේ කට්ට. උඹ ඇතුලේ මං එළියේ නිරා කරන්න දෙයක් නෑ. මං දන්නවා මේ යාළුකමෙන් දැන් මට සමාවක් නෑ. හැබැයි එන දවසක ඇත්ත තේරුම් ගනි උඹ පමාවක් නෑ. උඹ වෙනුවෙන් මේ වචන ලිව්වේ මට මහන්සියක් නෑ. ඔව් මං කියන්නේ ඇත්ත මේ රැප් වෙලා මට සික්. මම දුකයි සතුටයි දෙකම කිව්වා මේ කලාවට වේවා පිං..